ඔයාලා දන්නවාද ජාස්ක්‍රිප්ට්වල ඇක්ෂන් එකක් රිපීට් කරන්න කොහොමද කියලා. හරි, ඒකට තමයි ලූප්ස් තියෙන්නේ. එතකොට ඕනෙම ලැන්ග්වේජ් එක ලූප්ස් තියෙනවා. මේකෙත් සාමාන්‍ය විදිහටම ෆෝ ලූප් තියෙනවා, වයිල් ලූප් තියෙනවා, ඩූ වයිල් තියෙනවා, ඒ විදිහට තියෙනවා. රයිට්. එතකොට මම සරලව මේක රන් කරලා පෙන්නන්නෙත් නැහැ. මම මේක එක්ස්ප්ලেইন කරගෙන යනවා. මම අවුට්පුට් එකක් කමෙන්ට්ස් විදිහට ලියාගත්තේ ඒකයි. මොකද මේක ඇත්තටම ෂෝට් සීරීස් එකක්. පාස්ට් විදිහට ටක් ගාලා වීඩියෝ එක දික් කරන්න නැතුව ටක් ගාලා අවශ්‍ය පොයින්ට්ස් ටික එක්ස්ප්ලেইন කරගෙන යන්න තමයි ඕනේ. රයිට්. ඊට පස්සේ මේක සාමාන්‍ය විදිහටම ෆෝ ලූප් එකක්. ඕ ඊට පස්සේ let i කියලා ඉවරලා ඉන්ඩෙක්ස් එක ඩිෆයින් කරගෙන තිනා එක බිඳුවයි කියලා. ඊට පස්සේ i 5ට වඩා උඩයි නම් මේක print වෙනවා. හරි, console log එක print වෙනවා. ඊට පස්සේ ඒක align එක run කරලා ඉවරනාට පස්සේ i++ කියලා increment වෙනවා i කියන value එක. ඊට පස්සේ i මෙතන තනකොට i ආපහු එක වෙලා තිනා මේ විදිහට මේක iterate වෙනවා. මෙන්න මේ සංඛ්‍යාව වෙනකම් බිඳුව වෙනවා 4 print කරනවා. iterate වෙනවා. ඊට පස්සේ while loop එකත් මේ විදිහමයි. while loop එකේ මෙන්න මෙතන අපි දාලා තියෙන එක මෙන්න මෙතනට වැටලා තියෙනවා count කියන එක. ඒක තමයි මෙතන වෙනසකට තියෙන්නේ. සාමාන්‍යයෙන් මේ while loop එක ඊට පස්සේ do while කියලා එකක් තියෙනවා. සාමාන්‍යයෙන් ටිකක් අඩුයි JavaScript React එක යනකොට සාමාන්‍යයෙන් මේ වගේ පාවිච්චි වෙනවා. ඊට පස්සේ ඊළඟට ආවට පස්සේ මෙන්න මේ loop එක. මේ loop එක සාමාන්‍යයෙන් පාවිච්චි වෙනවා. මේකේ තියෙන array list එකක් තියෙන, array එකක් තියෙන. apple banana cherry කියලා තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ මේ for loop එකේ for loop එකම තමයි. ඉතින් මේ loop එකේ තියෙන මේ fruits කියන එක, මේ fruits කියන එක root of fruits කියලා. ඒකට මේ එන්න මේ fruit කියන එක සාමාන්‍යයෙන් ඔටෝමැටිකලිම ඉන්ඩෙක්ස් එකක් විදිහට වැඩ කරනවා. එතකොට මේ මේ array එකේ තියෙන list එක ඉවරනකම් මේ loop එක run වෙනවා. ඒක තමයි මේකේ වාසිය. දැන් මෙතන for loop එකේදී ගත්තොත් එහෙනම් අපි manually අපි define කරා කීපාරක් මේකට set කරන්න ඕනේ කියලා. මේකේ මේ array එක ඉවරනකම් print වෙනවා fruits in fruits කියලා. එතකොට මේ fruit කියන value එක මේකට සමාන ඒ විදිහට print වෙනවා. මෙන්න මේ විදිහට print වෙනවා. ඔන්නව තමයි JavaScript වල arrays වල කියන්න තියෙන්නේ. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.